අද අපේ වසන්ත සහෝදරයාගේ උපන්දිනය ඇත්තරම ගිය අවුරුද්දෙත් ඔහුට උපන්දිනය සමරන්න බැරි වුණා දන්න තරමින් ගිය අවුරුද්දෙත් ඔහු රිමාන්ඩ් එකේ හිටියේ ඉතින් මේ අවුරුද්ද මේ වෙනකොටත් මාසයක් පුරා ඔහු ත්‍රස්තවාදී පනත යටතේ රැදෙවුම් නියෝග යටතේ දින 90ක් රැදෙවුම් නියෝග යටතේ තංගල්ල රැදෙවුම් මධ්‍යස්ථානයේ රැඳී සිටිනවා ඉතින් අද අපි වෙනුවෙන් තමන් ජීවිතේට ඇහැට දැකපු නැති පරම්පරාවක් වෙනුවෙන් සටන් කරලා ඒ පරම්පරාව වෙනුවෙන් පුරා මාස 3කට අධික කාලයක් සටන් කරලා ඔහු මේ වෙනකොට තංගල්ල ආරක්ෂිත තංගල්ල රැදෙවුම් මධ්‍යස්ථානයේ සිටිනවා ඉතින් ඔහුගේ උපන්දිනය අපි අමතක කරේ නැහැ අරගලයේ රැඳී සිටි අප මේ මෙතන ඉන්නේ දියත අරගලයේ වෙනුවෙන් දියත උයනේ අරගලයේ ගමට පටන් ගෙනියමු කියන සංකල්පය යටතේ අරගලයේ කරපු පිරිස ඉතින් ඒ පිරිස එකතු වෙලා ඔහුගේ උපන්දිනය අද මේ පුංචිර සමරනවා මෙන්න මේ විදියට ඉතින් කියන්න ඕනේ වසන්තව සිරකත කරන්න පුළුවන් නමුත් මේ එළබෙන වසන්තය සිරගත කරන්න බෑ මොකද අපේ වසන්ත සටන් කරේ තමන් ජීවිතයට ඇහැට නොදැකපු නූපන් පරපුරක් වෙනුවෙන් අප සැවුම සටන් කරන්නේ ඒ උදෙසා මොකද අපේ ජීවිත කාලේ අපි මුහුණ දීපු පෝලිං මේ පෝලිං සහ මේ බෙහෙත් නැතුව මිනිස්සු මැරෙන ඒ යුගය අපේ දරුවන්ට උරුම කරන්න අපිට අවශ්‍ය නැහැ. ඒ සඳහා තමයි අපි සටන් කරන්නේ මේ ඉන්න ක්‍රූර පාලකයන්ට විරුද්ධව. මොකද මෙච්චර මේ පෝලිං වල මිනිස්සු මැරෙද්දිත් අපි දැක්කා ගෑස් ගේන්න ලෝක බැංකුවෙන් දුන්න ආධාර කොමිස් මුදල් ගසා කාලා තියෙනවා. ඉතින් අප සමග එකතු වෙනවා අපේ තව සහෝදරයෙක් ඇත්තරම සහෝදරයාගේ මූණ නම් දන්නේ නැහැ නමුත් ඔහුගේ කටහඬ මුළු ලංකාවම දැනගත්ත මිරිහානේදී අර මුළු පොලිසියේ මම හිතන්නේ 500ක් විතර පිරිසක් මැද්දේ ඔහු කිව්වා අපි ශ්‍රී ලාංකිකයෝ අපි කාටවත් බය වෙන දෙයක් නැහැ අපිට පක්ෂපාත ભેදයක් නැහැ ඇත්තම සහෝදරයා පක්ෂපාත ભેදයක් නැද්ද ඔයාලට පක්ෂපාත ભેදයක් කිසිසේත්ම නැහැ විශ්වාස කරන මොකද දැන් මේ වෙනකොට බුද්ධිගලනේ සංඛ්‍යාත් දත්ත හරියට කියන්න බැරුණත් ඉතාමත් විශාලයි බුද්ධිගලනේ මේ අපි අපේ යාළුවොත් දන්න කියන හැමෝම තරුණයෝ යන්න පුළුවන් කට්ටිය යනවා ඉතින් ඔබට විශ්වාසයිද මේ විශ්වාසය තියෙනවද මේ රට මේ තරුණයන්ට බාර දීලා මේ රට ගොඩදාගන්න පුළුවන් වෙයි කියලා ඔව් මේ අනිවාර්යයෙන්ම මේ රටේ ඇතුලේ මේ පාලකයෝ ඇති කරපු තත්ත්වය නිසා මේ රටේ තරුණයන්ට තරුණයන්ගේ ඒ අපි කියමු ධාරණය ගත්තොත් ඔවුන්ගේ යම් දෙයක් ඉගෙනගෙන එතනින් ඉදිරියට මේ රටේ දේශපාලනය ඇතුලේ ඔවුන්ට ලබා දීලා නැහැ දෙයක් ඒ නිසා තමයි මම හිතන්නේ මේ සියලු ගැටලු සිද්ධ වෙලා දෙන්නේ ඔවුන්ට නිසි වටිනාකමක් මේ රට තුල හැදිලා නැහැ ඉතින් ඒ ඉවරදී වටිනාකම මම හිතනවා ඉදිරියේදී අපිට මේ කියන දේවලුත් එක්ක අපි මේ කරගෙන යන සැලසුම්ත් එක්ක මේ රටේ පාලකයන්ව මේ රටේ මිනිසුන්ට එපා වීමත් එක්ක මේ රටේ ඉදිරියට ගොඩනැගෙන්න තියෙන පාලනයත් එක්ක අපිට ඒක ගොඩනගා ගන්න පුළුවන් වෙයි කියලා. මේ රටේ මීට පෙරත් අපි දැක්කා ඔවගේ දේවල් විශාල වශයෙන් සිද්ධ වුණා. විශේෂයෙන්ම උතුරු නැගෙනහිර යුද්ධය නිසා මේ රටේ විශාල බුද්ධිගලණයක් ඇති වුණා. අනිවාර්යයෙන්ම 88-89 තුළ විශාල බුද්ධිගලණයක් ඇති වුණා. ඒ වගේම දෙයක් මේ වෙලාවෙත් ඇති වෙලා තිබෙනවා. නමුත් ඔවුන් සියලු දෙනාම තත්ත්වය නැවත වතාවක් සමතේකට පත් වුණාට පස්සේ මේ රටට ආදරෙන් මැමිණියා. මේ රටට ආදරේ නැති කමට නෙමෙයි ඔවුන් යන්නේ. නමුත් ඔවුන්ටත් පුද්ගලික අරමුණු පුද්ගලික දේවල් තියෙන නිසා තමයි ඔවුන් යන්නේ. ඔව් මම හිතනවා නැවත වතාවක් මේ රටට යන්නේ. අනිවාර්යයි ඒක තමයි මේ දැන් එල්ලෙවෙන අරගලේ ඉන්න එල්ලෙව කට්ටියට එල්ලෙවෙන ප්‍රධාන චෝදනාවක් තමයි මේ කට්ටිය මේ ජෙප්පෝ පෙරට්ටෝ මේ NGO කාර්යෝ සල්ලි අරගෙන ඒ ගැන මොකද අදහසක් දක්වන්නේ ඔය ජෙප්පෙද්ද මේ රටේ දේශපාලනය ඇතුලේ අපි කවදාකවත් දැකපු නැති දෙයක් මේ රටේ මේ අරගලේ තුල ගොඩ නැගුණා ඔවුන්ට අවශ්‍ය වුණා ඒක පක්ෂයකට යම් කිසි කණ්ඩායමකට ලඝු කරන්න කොටු කරන්න අනිවාර්යයි නමුත් විශේෂයෙන්ම සිද්ධ වුණේ ඒ දෙන්නේ මේ රටේ දේශපාලනය ඇතුලේ අරගලේ තුල හැදිච්ච සංස්කෘතිය තුල
විශේෂයෙන්ම නිර්පාක්ෂිකව මේ රටේ මිනිස්සු ගොඩක් එකතු වුණා. ඉතින් ඒක විඳවට්ටන්න තමයි මේ ආණ්ඩුව මේ මජර දේශපාලන ක්‍රමයේ අතුලටම අපිව දාලා අපිව ලඟු කරලා මර්ධනයක් සිදු කරන්න ලෑස්ති. ජයවා. ජයවා සහෝදර ජයවා. දැන් මොකද නඩුව යනවනේ මිරිහානේ. යනවා. ඔව්. අලුමිලි ඉදිරියට මොකද වෙන්නේ කියලා. ජයවා. අපේ මිරිහානේ ඒ සටන් කරපු සහෝදරයා මම හිතන්නේ මිරිහානෙන් තමයි මේ මේ අපිව තාඩනේ ලක් කරපු ඒ පාලකයා අපි එළවලා දැම්මේ මිරිහානෙන් පටන් ගත්තු උද්ඝෝෂණයේ ඉඳන්. ඉතින් එන්න මේ ළඟපාත ඉන්න කෙනෙක් ඉන්නවනะ එන්න කේක් කෑල්ලක් කාලා යන අපේ වසන්ත සහෝදරයාගේ උපන්දිනය වෙනුවෙන් අපි කේක් කෑක් අද කපනවා. මෙන්න මේ තියෙන කේක් එක. මේ ඉන්නේ ඒ කටයු වැඩ කටයුතු සංවිධානය කරපු අපේ සහෝදර සහෝදර පිරිස. ඉතින් තව පැය දෙකක් පමණ අපි මෙතන රැඳී සිටිනවා නිහඬ උද්ඝෝෂණය කරනවා. එන්න දියත උවිනට අපේ සටන් සගයා ආදරණීය සටන් සගයා දඩබ්බරයා ආදරණීය දඩබ්බරයා වෙනුවෙන් අපේ වසන්ත මුදලිගේ දනතරමින් ඔහුට නඩු 13ක් මේ වෙනකොට තියෙනවා. ඉතින් මොන නඩු දැම්මත් මොන චෝදනා එල්ල කරත් මේ අරගලය නවත්තන්න බෑ. මොකද අරගලය අපේ අරගලය පැන නැගුණේ අපිට එල්ල වූ අපිට එල්ල වූ පීඩනය මතයි, ජන පීඩනය මතයි. මොකද අපි දැක්කා පෝලිං අපි කිසිදාක දැක්කේ නැති බෙහෙත් නැතුව අපේ දරුවන් මිය යනවා අපි දැක්කා. අපේ ඇස්වලින් අපේ අම්මලා මිය යනවා දැක්කා. ගෑස් පෝලිං වල ගෑස් පුපුරලා ඒ වගේම තෙල් පෝලිං වල අපේ තාත්තලා මිය යන හැටි අපි දැක්කා. ඉතින් ඒවා අපේ දරුවන්ට උරුම කර දිය යුතුද කියලා මම ඔබෙන් ප්‍රශ්නයක් අහනවා. ඉතින් ඒ සඳහා තමයි මේ අරගලය වසන්තලා සරණ වැදුනේ ඒ වෙනුවෙන්. ඉතින් වසන්තලා වෙනුවෙන් තමයි අපි මේ අද නිහඬ උද්ඝෝෂණය කරන්නේ. මේ දියත උවිනේ මේ ලයිව් එක බලන දියත උවිනේ කෙනෙක් ඉන්නවා නම් එන්න අරගලයට. මොකද අරගලය කරන්නේ මේ සැවම වෙනුවෙන් එන්න ඕම එන්න ඕම මෙයා පැත්තේ නේද මෙයා තරගෙන අපේ තවත් සහෝදරියක් ඉන්නවා. ජයවා. මොකද කියන්නේ අද උදේ ගාල්ලේ පොඩි ප්‍රෝග්‍රෑම් එකක් කරා ඒකත් තිබුණා මෙතන ආවනේ. වසන් සහෝදරය වෙනුවෙන් දිගටම සටන් කරනවද? අනිවාර්යෙන්ම ජයවා. අනිවාර්යෙන්. ජයවා ජයවා ජයවා. මචං මේ මේ හිරු එකේ මචං මම එකට මම කතා සිදත් නෑ. මොකද්ද ලයිව් එක නෑ අවුලක් නෑ අවුදාරා සුදු එක කරන්නේ හොඳ හදන්න බෑ මරගන්නේ නෑ නෑ නම්බර් එක දිනව මචං මේ සේව් කරලා මම මම කියන්න ඔන්න අපේ නිහඬ විරෝධතාවය පටන් ගත්තා වසන්ත සහෝදරයා වෙනුවෙන්. අපේ සුපුරුදු ස්ථානය, අපේ සුපුරුදු සටන් වීම, අපේ දියත වෙන මෙතනින් විශාල සේවාවක් වුණා ජූලි 9 උද්ඝෝෂණයට. මොකද මිනිසුන්ව දැනුවත් කරා පුරා මම හිතන්නේ මාසකට අධික කාලයක් අපි මෙතන ඉඳන් මිනිසුන්ව දැනුවත් කරා. මේ තියෙන්නේ තමත් හිතර වදින පෝස්ට් එකක්. වසන්තව සිරගත කළ හැක, නමුත් වසන්තය සිරගත කළ නොහැක. ජයවා. උන් ඔක්කොම යාළුවෝ නිසා මමත් යාළුනා මල්ලි. සහෝදර මොකද මේ රනිල් මේක දකිද? රනිල් ආච්චිගේ මල ගෙදර ගියා. මේ රනිල් ආච්චිගේ මල ගෙදර ගියානේ. රනිල්ගේ ලෝකය බයයි. හෙට දිනේ නිවන් දිය තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ඔය අවුරුදු 4 මේ කාලා මේ දේශ
Cello ya, terus apa yang kita nyanyi violin juga kira, apa cello wah, me wah dek sarang kamu kau dikira negara kali? Deng me kapudu kakak gahua kiala nadu adem ma ona deng kapudu kakak gahana minusu dem dan tamat tung hatra dene kapudu kakak gahua ona ape ani petere ni parana met dengal labang ai oga kada gane wede ape wasanta saudara ke birthday ka kia parat wasanta saudara de birthday ka samaranna beruna o remand eke hitiye මේ පාරත් බැරි වුණා තමන්ගේ ජීවිත කාලේ නොදුටු පරපුරක් වෙනුවෙන් සටන් කරලා ඌ අද රැදවුම් නියෝග යටතේ තංගල්ල රැදවුම් මධ්‍යස්ථානයේ සිටිනවා අපි ඔහුගේ බර්ත්ඩේ එකද සමරනවා පාලකයන්ට පුළුවන් වසන්තව හිර කරන්න නමුත් අපේ වසන්තය හිර කරන්න බෑ මේ පාලකයන්ට රනිල් ලෝහාටයි කියන්නේ අපේ වසන්තය හිර කරන්න බෑ ජය වේවා අරගලයට අරගලයට ජය වේවා මෙතන ඉන්න පිරිස මං හිතන්නේ කිසිම දේශපාලන පක්ෂයකට කඩේර කට්ටිය නැහැ මෙතන අරගලයේ වෙනුවෙන් නිර්පාක්ෂිකව ආපු පිරිස තමයි මෙතන ඉන්නේ තනි කරම එක එක ඇජෙන්ඩා දින කට්ටිය නැහැ අපේ සහෝදරෙක් ඉන්නවා සහෝදරයා ජය වේවා අරගලයේ මුලිදම් හිටපු සහෝදරෙක් අපේ ඉෂාන් චතුරංග මොකද කියන්නේ අරගලයේ දැන් ජීවත් වෙන්න පුළුවන්ද ඔයගේ ආදායමෙන් වර ජීවත් වෙන්න පුළුවන්ද අපේ රත්තරම් බඩු ටික අපේ සල්ලි ටික ඉවරනකන් ජීවත් වෙන්න පුළුවන් මං හිතන්නේ මේ අපේ රටේ ජනතාවට වෙලා තියෙන එක වහලා දකින්න පුළුවන් කියන දේ මං කියන්නේ මිනිස්සු විනෝද වෙන්න පා කියන එක ඒ වුණාට තමන්ගේ මේ තියෙන විරමත් එක්ක අනිවාර්යෙන්ම තව මාස 4ක් 5ක් යනකොට තමන්ගේ බැංකු පිටේදී සල්ලි ටිකක් දෙනවා මොකද ඉස්සර රුපියල් 10000ක පැක් වගේ වුණත් නෑ රුපියල් 20000ක් ගහන්න වෙනවා අනිවාර්යෙන් ඒක අනිවාර්යෙන්ම තමන්ගේ තව වාහනයකට ෆිනෑන්ස් එකක් ගෙවා ගන්න තිබ්බ සල්ලි නැත්තම් තමන් ආයෝජනයක් කරන්න තිබ්බ සල්ලි මම කියන්නේ ඇත්තටම රනිල් රාජපක්ෂ ඇතුළු ආණ්ඩුවට කියන්නේ අපි මේ පාර්ට බහලා ඉන්නේ වෙනම කරත් ඉන්නේ මේ මාධ්‍ය නේරිව ඇත්තටම තව කියන්න ඕනේ වසන්ත දුල්ලගේ සහෝදරයාට සුභාගිනියක් ජයවා අපේ ඉෂාන් චතුරංග සහෝදරයා
ආවද ගෙදර? ගෙදර ලයිට් බිල ආවද? පුළුවන් ද ලයිට් බිල යවන්න? Api cake ke macam mana? Ini terus macam apa nih kan? Ambra, eh mana? Aduh, kara ke dalam mana? Me, mau gak usah gini, bapak? Karena kayak mana? Bapak beauty yang mau tuh nih? Beauty lah, itu nih indah ini. Aku nanya apa